worth. worth කියන එකේ අදහස් කිහිපයක් තියෙනවා. ඒ කියන්නේ අපි පාවිච්චි කරන ආකාර කිහිපයක් තියෙනවා. ඒකෙන් මම ඔයාලට අද ආකාර තුනක් තමයි කියලා දෙන්න හදන්නේ. මේකේ අදහස තමයි වටිනවා කියන අදහස. ඒ කියන්නේ අපි යම්කිසි දෙයක් කරන එක වටිනවා කියන එක තමයි මේ worth කියන එකෙන් අදහස් වෙන්නේ. අපි මේක පාවිච්චි කරනවා it's worth කියන එක. it's worth කියන එක ඒක වටිනවා කියන එක තමයි එකෙන් අදහස් කරන්නේ. ඒකත් එක්ක අපි verb එකක් පාවිච්චි කරනකොට අපි ඒ verb එක present participle form එකකින් පාවිච්චි කරනවා. ඒ කියන්නේ ing ස්වරූපයෙන්. ඉංග්‍රීසි ඉගෙන ගන්න එක වටිනවා. it's worth learning English. ඉංග්‍රීසි ඉගෙන ගන්නවා learn English. මෙතන ing ආවන් පස්සේ learning English. it's worth learning English. ඉංග්‍රීසි ඉගෙන ගන්න එක වටිනවා. රැකියාවක් කරන එක වටිනවා. it's worth doing a job. it's worth doing a job. රැකියාවක් කරන එක වටිනවා. කමල්ට කතා කරන එක වටිනවා. it's worth talking to Kamal. it's worth talking to Kamal. ඔයාලට කැමති නම් ඔයාලට පුළුවන් මේකේ නැති අර්ථයේ දේවලුත් ප්‍රකාශ කරන්න. ඒකට it's not worth කියන එක තමයි පාවිච්චි කරන්න ඕනේ. ඊට පස්සේ දෙවෙනි එක තමයි ඔයාලා සබ්ජෙක්ට් එකක් පාවිච්චි කරනවා. ඒ සබ්ජෙක්ට් එකට අදාළව be verb එකක් තියලා මේ worth කියන එක සඳහන් කරලා ඔයා වටිනවා කියන අදහස් කරන දේ ඔයාට ප්‍රකාශ කරන්න පුළුවන්. හොඳ මිනිසුන් රත්තරන් වලට වඩා වටිනවා. අපි මේකේ අදහස් කරන්නේ සබ්ජෙක්ට් එකේ එන්න ඕනේ. එතකොට හොඳ මිනිසුන් කියන එක. හොඳ මිනිසුන් තමයි වටින්නේ. මොනවට වඩාද? රත්තරන් වලට වඩා. එතකොට වටිනාකම අපි දෙන්නේ මොකටද? රත්තරන් වලට. ඒකෙදි ඔයාලා මුලින්ම good people කියන එක තමයි දාන්න ඕනේ. හොඳ මිනිසුන්. ඒකට එන්න ඕනේ හොඳ මිනිසුන් කියන එකට good people are worth more than gold. good people are worth more than gold. හොඳ මිනිසුන් රත්තරන් වලටත් වඩා වටිනවා. ඊට පස්සේ අපි අහනවා මේ මුද්ද කොච්චරක් විතර වටිනවද? මේ මුද්ද කොච්චර වටිනවද? How much is this ring worth? How much is this ring worth? මේ මුද්ද කොච්චර වටිනවද? මේක එච්චර වටින්නේ නැහැ. ඒක එච්චර වටින්නේ නැහැ. It is not worth much. It is not worth much. ඒක එච්චර වටින්නේ නැහැ. ඊට පස්සේ අපි මේක පාවිච්චි කරනවා තව worthwhile කියන අදහසින්. ඒ කියන්නේ ඒකේ අදහසත් වටිනවා කියන එකම තමයි. හැබැයි අර අපි පාවිච්චි කරා it's worth කියන එකේ මේ worthwhile කියන එකේ අතර පොඩි වෙනස්කමක් තියෙනවා. ඒ කියන්නේ මේ worthwhile කියන එක අපි පාවිච්චි කරන එක කරන්න වටින දෙයක්. ඒක බලන්න වටින දෙයක්. ඒක හිතන්න වටින දෙයක්. මෙන්න මේ වගේ අදහසින්. හැබැයි අපි it's worth කියන එක පාවිච්චි කරන්නේ ඉංග්‍රීසි ඉගෙන ගන්න එක වටිනවා. එතකොට මුදල් ඉතිරි කරන එක වටිනවා. එතකොට රැකියාවක් කරන එක වටිනවා. එතකොට දැන් ඔයාලට තේරෙනවද පොඩි වෙනස්කමක් මෙතන තියෙනවා. worthwhile. මේ worthwhile කියන එකත් එක්කත් අපි verb එකක් පාවිච්චි කරනකොට ඒ verb එක තියන්න ඕනි ing form එකෙන්. මේ පොත කියවන්න වටිනවා. It's worthwhile reading this book. It's worthwhile reading this book. මේ පොත කියවන්න වටිනවා. නුවර බලන්න වටිනවා. නුවර බලන්න යන්න වටිනවා. It's worthwhile visiting Candy. It's worthwhile visiting Candy. නුවර බලන්න යන්න වටිනවා. එහි යන්න වටිනවා. It's worthwhile going there. It's worthwhile going there. එහි යන්න වටිනවා. දැන් බලන්න ඔයාලට පාඩම තේරුණා නම් මම මේ කියන වාක්‍ය ටික ඔයාලට ඉංග්‍රීසියෙන් ලියන්න පුළුවන්ද කියලා. මේ පෑන රුපියල් 20ක් වටිනවා. 2 ඔහුගේ කාර් එක ලක්ෂ 20ක් වටින්නේ නැහැ. 3 මුදල් ඉතිරි කරන එක වටිනවා.
4 දෙමව්පියන්ගේ ආදරය රත්තරන් වලටත් වඩා වටිනවා. 5 මේ පොත කියවන්න වටින්නේ නැහැ.